මේ දෙක සමානද? එකමද? නෑ නෑ. මේක දැන් මේ දැන් ස්ප්‍රේ කරපු පර්ෆියුම් එකට වඩා මේකේ සුවඳ වෙනස්. මේ කියන්නේ දෙක දෙකක්. රෝස දැනෙනවා. රෝස දැනෙනවා. මේකේ රෝස දැනෙන විදිහ නෙමෙයි මේකේ රෝස දැනෙන්නේ. හේතුව මම හිතනවා මෙයාගේ සුවඳ වෙනස් කරන ප්‍රධාන තැන් දෙකක් තමයි එකක් ඔරෙන්ජ් ෆ්ලවර් එක. ඒ වගේම කැරමල්. කැරමල් නෝට් එකක් තියෙනවා. ඒක මං හිතන්නේ සින්තටික් නෝට් එකක්. කැරමල් නෝට් එක ඒ වගේම පැචෝලි වලින් පොඩි අර්ති ගතියක් එනවා. ඒ වගේම ඕසොනික් නෝට් එකක් කියන්නේ අර පොඩි ඒ අර මේ වැස්ස එක්ක දැනෙන ගතිය දැනෙනවා නේ. ඒක කල්පනා කරලා බැලුවහම අසීල් එකේ නිකන් අර මිදුලකින් අපිට එලිමහනකට බැස්සහම දැනෙන ඒ පරිසරයේ දැනෙන ගතිය. දැන් මේකේ ඒ ටික නෑ. මේක වෙනස්. මේ දැන් මේක ස්ප්‍රේ කරාම මේකේ ඌද් අන්තර්ගතයි. මේ පර්ෆියුම් එකේ ඔරිජිනල් එකේ කියන්නේ අසීල් ෆස්ට් එඩිෂන් එකේ ඌද් තියෙනවා. අසීල් ස්පෙෂල් එඩිෂන් එකේ ඌද් නෑ. මෙයාගේ ඌද් තියෙනවා. මෙයාගේ කැම්බෝඩියන් ඌද් එකක් තියෙනවා. ඒකේ පොඩි ෆ්‍රුටි ගතියක් එනවා. මෙයාගේ චූටි ෆ්‍රුටි මික්ස් එකක් තියෙනවා නේ. ෆ්‍රුටි තියෙනවා. මේකේ මට මේ රෝස් එකත් එක්ක ඌද් තමයි ආවේ. ඌද් දැනෙනවා නේ. ඒ කියන්නේ පොඩි ෆ්‍රුටි ඌද් එකක්. කියන්නේ කැම්බෝඩියන් ඌද් හින්දා පොඩි ෆ්‍රුටි පැත්තට බර ගතියක් දැනෙන්නේ අර ඇනිමලික් ගතිය අඩුයි.